දැන් අපි බෝධි පූජා තියනවා නොයෙකුත් ඒවල් තියනවා මොකක් හදන්නද මේ බාහිර තියෙන එක මොකද්ද හදන්න ඊට පස්සේ දැන් අපි කියනවා දැන් ඒව මොන හරි කැඩිලා බිඳිලා විනාශ වෙලා ගියෝ මට මොකද කර්මඵලයක් පළ දුන්නා අරක වුණා දැන් අපල කාලය ආවා අරවා මේවා මේ මහා කේන්දර බලන්න දුවනවා අරවා මේ රටේ තියෙන ඇති ඔක්කොම කරනවානේ හරි එතකොට දැන් මේ අපල වලට මේවා දෙන්න හරි මේවා දෙන්න ගියාම් පරිහරි හරියනවද ওই වැඩේ එතකොට දැන් ඒකෙනු සංකල්පයක් අපි දාගන්නවා දැන් හරි ගියා කියලා එච්චරයි හිත වෙන මොකක්වත් නෙමෙයි ඔය විදිහට තමයි මුළු සංසාරය පුරාවටම ආවේ. එතකොට මේ අවිද්‍යාවේ ස්වභාවයේ තියෙනකන් තමයි මේ දුක හටගන්නේ. මේ අවිද්‍යාව තුළින් මේ කාරණේ වෙනවා. මේ අවිද්‍යාව කියන්නේ මොකක්ද කියලා මම ඔබට තෝරලා දෙන්න මේ එච්චර සංකීර්ණ ওই වචන වලින් අපි තෝරගන්න ඕනේ නැහැ. මේ පාළි වචන අරගෙන මේවා තෝරගන්න ගියන් පස්සේ ඔබට මේ කාරණේ තෝරගන්න වෙන්නේ නැහැ. මේ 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 පිසියුම් කාරණේ තෝරගන්න වෙන්නේ නැහැ. මේ පොඩි සරල කාරණකෙ මම විස්තර කරලා දෙන්න. දැන් හිතන්න මම මෙතන මේ දැන් ඔබ එනකොටම මම මෙතනට එන ගමන්ම මම මෙතනට පෙට්ටි ටිකක් අරන් එනවා කියලා. මේ වහපු පෙට්ටි ටිකක් අරන් එනවා. හරිද? දැන් මම එක පෙට්ටියක් අරලා පෙන්නනවා. අරලා පෙන්නුවාන් පස්සේ ඒකේ තියෙන මැණික් ගලක් හරිද ඊළඟ පෙට්ටිය අරලා පෙන්නනවා ඒ අරලා පෙන්නුවාම ඒකේ තියෙන හාවෙක් ඊළඟ පෙට්ටිය අරලා පෙන්නුවාම ඒකේ තියෙන සල්ලි තව පෙට්ටියක් අරලා බලුවාම ඒකේ තියෙන කළු ගලක් තව පෙට්ටියක් අරලා බලුවාම ඒකේ තියෙන පොතක් ඔහොම ඔක්කොම පෙට්ටි ටික අරලා පෙන්නලා එක පෙට්ටියක් විතරක් අරින්න නැතුව මගේ ළඟ තියාගෙන ඉන්නවා ඒ පෙට්ටිය අරින්නේ නැහැ දැන් හරි හිතන්න දැන් ඕක මම මේ 10,000 ඉන්න තැනක ඕක කරා කියලා හරිද ඊට පස්සේ අර පෙට්ටිය අරින්න නැතුව මම පෙට්ටිය අරන් ගිහිල්ලා හරිද එක්ක පන්සලේ හරි කොයි හරි තැනක වීදුරු පෙට්ටියක් අදලා උස තැනක ආ වටේ වන්දනාමාන කරන්න පුළුවන් හරි ඒ වගේ තැනක ගිහිල්ලා අර පෙට්ටිය කාටවත් අරින්න බැරි වෙන තැනින් තියලා තියෙනවා දැන් ඕක මම 10කට 2000කට පෙන්නුවාන් පස්සේ මේ 10ට 2000ට අර පෙට්ටිය තියෙන්නේ මොකද්ද කියන එකට මොකද්ද වෙන්නේ ආ එක එක ඒවා ගොඩනගෙන යනවනේද කෙනෙක් කියනවා මේකේ ධාතුන් වහන්සේ නමක් වැඩ ඇති තව කෙනෙක් ඉන්නවා අර මොකක් වෙන තව මොකක් හරි ඇති ආ මෙතන ඊටාම දුර්ලභ ගණේ මොකක් හරි මණිකක් ඇති තව කෙනෙක් කියනවා තව ඕකේ ඔහේ එච්චර වටින දෙයක් ඕකේ නැතුව ඇති දැන් එක එක කෙනාට දැන් එක එක සංකල්ප ගොඩනගෙනවනේද දැන් ওই සංකල්ප ගොඩනගගෙන දැන් මේ ඔහොම ඔහොම ගිහිල්ලා දැන් මේ ගිහිල්ලා අපාරෝ ගහ ගන්න තැනටම යනවා යන්න පුළුවන් නේද ඕක දැන් ඇයි මොකද කට්ටියක් කියනවා මේක මෙහෙමයි කියලා. හිතන්න දැන් ওই પરම්පරා ගානක් තිස්සේ ওই පෙට්ටිය දැන් අර වගේ මේ ආගමික ස්ථානයක උඩ තැනකින් තියෙනවා. කාටවත් අරින්න දෙන්නේ නැහැ පෙට්ටිය. හරිද? දැන් අවුරුදු 10,000 යනකොට දැන් මොනවා වෙයිද? නොයෙකුත් ආකාරයේ සංකල්ප මතවාද මේ හරහා පහළ වෙනව නේද? එක එක්කෙනි තව එක්කෙනෙක් එකක් කියනවා මේකක් කියනවා. දැන් දෙන්නේ හම්බුනාම ආයි සංකල්ප අලුත් වෙනව නේද? අන්න ඕකට කියනවා අවිද්‍යාව කියලා. දැන් ඔය අතරේ හිතන්න එක මිනිස්සෙක් කොහොම හරි හොරෙන් ගිහිල්ලා අර පෙට්ටිය ඇරලා බලනවා. දැන් පෙට්ටිය ඇරලා බලුවම පෙට්ටිය ඇතුළේ මොනවද තියෙන්නේ? මොකුත් නැහැ. පෙට්ටියේ ඉස්. හරිද? පෙට්ටියේ ඉස්. ඊට පස්සේ ආයේ තිබ්බ විදිහටම වහලා ඇවිල්ලා ආයේ ආර මිනිස්සු අතරෙම ඉන්නවා. දැන් අර මිනිස්සු අර පෙට්ටියේ තියෙන ඒවා ගැන කතා කරනකොට අර මනුස්සයාට මොනා හිතෙයිද? දැන් මේ මනුස්සයාට ආයි මොකක්වත් හිතෙන්නේ නැහැ නේද? මේ මිනිස්සු ගැන අනුකම්පාවක් කරන්න වෙන මොකක්වත් හිතෙන්නේ නැහැ නේද? අර මිනිස්සුන්ට දැන් අර පෙට්ටිය ගැන මහා සංකල්ප වලට රණ්ඩු වලට ඒවට මැදිහත් වෙන්න යනවද? පෙට්ටියේ තියෙන එක ගැන. දැන් මේ පෙට්ටිය ආරක්ෂා කරන්න යනවද එයා? මේක මහා වටිනා ආගමික සංකේතයක් හරි වෙන මොකක් හරි කියලා මේක ආරක්ෂා කරන්න එහෙම යන්නෙත් නැහැ. දැන් මේ පෙට්ටිය ගැන වෙන මොනවත්ම සංකල්ප ගොඩනැගෙන්නෙත් නැහැ. හැබැයි මෙයා කිව්වොත් තව කෙනෙකුට මම ගිහිල්ලා ওই පෙට්ටිය අරලා බැලුවා ඕකේ මුකුත් නැහැ කියලා අනිත් අයට කිව්වොත් අනිත් මිනිස්සු ඕක පිළිගන්නවද? ඒ පිළිගන්නෙත් නැහැ. අන්න ඕකට කියනවා අවිද්‍යාව කියලා. මේ අවිද්‍යාවෙන්ද අපිට හිතෙනවා මොකක් හරි එකක් ඇති කියලා. ඇත්තටම දැන් මේක හරියට අර මිරිගුවේ වතුර දකින්න වගේ එකක්. දැන් මිරිගුව නොදන්න තාක්කල් අපිට මොකද තියෙන්නේ මිරිගුවේ වතුර තියෙනවාමයි කියන එකනේ ගොඩනගන්නේ. අපි දැනගත්තාම දකින්නවා වතුර තියෙනවා වගේ පෙන්වනට ඇත්තටම මේකේ වතුර නෑ බව. ඉතින් මේ අපි මේ ලෝකයේ විදිහට දකින්න එක තුළ මම විදිහට ගොඩනගෙන එක තුළ ඇත්තටම අර සංකල්ප ජාලාවක් මිසක්
ඇති දෙයක් තියෙනවද? හිස් දෙයක්, ශුන්‍යයි. ඕක නොදකින්න දාක්, ඕක දකින තාක්කල් මේ අවිද්‍යාව තියෙනවා. ඉතින් අවිද්‍යාව තියෙනකම් මොකද වෙන්නේ? අර සංකල්ප ටික එකතු වෙනවද නැද්ද? අන්න සංකල්ප සංකාර වෙනවා, එකතු වෙනවා, සංස්කරණය වෙනවා, එඩිට් කරලා ලස්සන්ට මේවා කරලා අර ෆිල්ම් එකක් හදනවා වගේ හැම වෙලාවෙම හදලා දෙනවද නැද්ද දැන්? අන්න හදලා දෙනවා. මොනවාද හදලා දීලා? ඕන්න මොකද? සිතප් ගොඩ නගනවා. සංකාරපත්‍ය විඥාන සිතක් ගොඩ නැගෙනකොටම මොකද්ද වෙන්නේ? මේ සිත තුළින් මොකද්ද පහළ වෙනවා? නාම රූපයක්, එහෙම නැත්නම් චිත්තද රූපයක්. එක්ක රූපයක්, ශබ්දයක්, ගන්ධයක්, රසයක්, ස්පර්ශයක්. හැබැයි මේ ගොඩ නැගෙන එක මොකද්ද? අර සංකල්ප හරහා ගොඩ නැගිච්ච චිත්තද රූපයක් මිසක් හිතේම හටගත් රූපයක් ඇරෙන්න වෙන මොකක්වත් නැහැ. ඊට පස්සේ අන්න ඒක කොහෙද? බාහිර තියෙනවාය කියන තැනට එනකොටම ඒ රූපය දකින ඇහැ, කන, නාසය, දිව, ශරීරය, මන, එහෙම නැත්නම් සලායතන ටික පහළ වෙනවා. හිත තුළම මම පහළ වෙනවා. ඊළඟට හැඟීමක් එනවා, මම ඉඳන් ඒ රූපයේ ස්පර්ශ කරා, ඒ ශබ්දයේ ස්පර්ශ කරා, ගන්ධයේ ස්පර්ශ කරා, රසයේ ස්පර්ශ කරා ගල ස්පර්ශයේ පහළ වෙනවා. තියෙන ස්පර්ශයක්ද මේ? නෑ. අන්න ස්පර්ශපච්චය. ඊළඟට වේදනා. ඊළඟට ඒක හරහා සාපේක්ෂව ගොඩනැගෙනවා. සාපේක්ෂක වූ වේදනාවක්, තියෙන වේදනාවක් නෙමෙයි, වේදනාවක් පහළ වෙනවා. ඊළඟට මොකද්ද? ඔන්න හාවෙන්න එකක් හම් වෙනවා. එක්කෝ මොකද්ද? එක්කෝ හාවෙනවා භවතන්න, එක්කෝ මොකද්ද වෙන්නේ? හාවෙන එකෙන් අයින් වෙන්න හදනවා, මේකෙන් අයින් කරන්න හදනවා. දැන් මේ අයින් කරන්න හදන්නේ මොකද? තමන්ගේ හිතමයි. හාවෙන්නේ මොකටද? තමන්ගේ හිතත් එක්කමයි. ඊළඟට ඉතින් ඒක මොකද්ද? ඒක උපාදාන කරගෙන, උපාදාන කරගන්නවා. ඊළඟට මොකද වෙන්නේ? මේක හරහා තව අලුත් සංකල්පයක් පහළ වෙනවා, ජාතියක් පහළ වෙනවා. ඔය ජාති කිව්වේ උපන් ජාතිය නෙමෙයි ආ, මේ මොහතම් මොහතක් පහසා පහළ වෙන ජාතිය. ජාතියක් පහළ වෙනවා, බවක් පහළ වෙනවා. ඒ මොහතට අපි කියන්නේ බවටපත් වෙනවා කියලා. ඒ බවටපත් වෙනවා, ඒ ජාතිය පහළ වෙනවා. ඒ මොහොතේ ජාතියක් පහළ වෙනවා, බවක් පහළ වෙනවා. ඉතින් ඒකත් ඒ මොහොතේම නිරුද්ධයි. ඉතින් ඔය අට ගන්න එකත් හැම මොහොතේම, අට ගන්න මොහොතේම නිරුද්ධයි. ඉතින් මේ කිව්වේ එක සිතක හට ගන්න මේ ලක්ෂණ ටිකක් විතරයි. ওই වචන ටික නොදැකන නොදැන හිටියත් ඔබ මේ කාරණේ දන්නවා නම් එච්චරයි. වෙන මොකුත් ඕනේ නැහැ. ඉතින් ඔක ගැඹුරට යන්න මේ හැම වෙලාවෙම මේ අන්තවලට මේ සිත යන විදිය මේ ඔක්කොම බලන්න.